කාගේ හරි ආච්චි කෙනෙක් නැති වෙලා වගේ නැන්ද කෙනෙක් වෙන්නත් පුළුවන්. හොයාගන්න බෑ. ඔය සද්ද. ඇහෙන්නේ නෑ. පිං පිං පිං. නටන්නවත් Happy birthday. ඈ? ආච්චි කෙනෙක්ද සීයා කෙනෙක්ද ඒ කතා කරේ? මං කවදාවත් හොල්මන් දැකලා නෑ. ඇත්තම මගේ ඉතින් අවතාරයක් කියලා මටත් ඒ වුණේ එහෙම තමයි..